අපි ඕන කෙනෙක් මොන අවශ්‍යතාවයකට හරි voice audio record කරලා තියෙනවා. ඉතින් මේ විදිහට record කරන audio එකේ quality එක වෙනස් වෙන්න පුළුවන්. මොකද mic වල quality ගන්නවා මේ විදිහට එන audio එකේ quality එක noisy ගතිය වගේ දේවල් තියෙනවා. ඉතින් ඒක නිසා අපි සාමාන්‍යයෙන් හොඳට voice එකක් record කරගන්න ඕන නැත්නම් video එකක audio එක හොඳට record කරගන්න ඕන නම් හොඳ mic එකක් use කරන්න වෙනවා. ඉතින් මේ විදිහට හොඳ mic එකකුත් නැත්නම් අපි කොහොමද මේක කරගන්නේ? ඉතින් අපි ගාව තියෙන්නේ normal mic එක නම් ඒ වගේ එකකින් quality audio එකක් record කරගන්න හැටි තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ. ඔයා තාමත් UniCapture YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඉතින් මේ වගේ ගොඩක් website app review videos වගේම product review videos උත් මේ channel එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. වීඩියෝ එක කැමති නම් දැම්මම ගිහලා බලලා like එකක් දාන්න. එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. කොහොමද මේ විදිහට normal mic එකකින් record කරගන්න audio එක high quality audio එකක් විදිහට පත් කරගන්නේ කියලා. මම මේ විදිහට කියලා දෙන්න යන්නේ ඔයාගේ ඕනේ mic එකකින් audio එක record කරගන්න මේ audio එක enhance කරන්න පුළුවන් ක්‍රමයක්. මේ ක්‍රමය ගොඩම සාර්ථකයි. ඒ වගේම ඔයාලට free use කරන්න පුළුවන් tool එකක් ගැන තමයි අද කතා කරන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ tool එකෙන් voice එක enhance කරගන්නේ, voice එකක quality එක වැඩි කරගන්නේ කියලා. ඔයාලට පේනවාද මෙන්න මේ වගේ audio එකක් තියෙනවා මං ගාව. මම මේක ඔයාලට play කරලා පෙන්නන්නම්. මේ sample audio එකෙන් අපි මේක try කරලා බලමු. මේක මං record කරන්නේ ටිකක් noisy mic එකකින්. ඉතින් මොන වගේ වෙනස්කමක් වෙයිද කියලා අපිට දැන් බලා ගන්න පුළුවන්. ඔයාලගේ ෆීල් වෙන්නේ නැති ගොඩක්ම noisy ගතියක් ඒ වගේම කිසිම quality එකක් නැති audio එකක්. මම ඒක normal mic එකකින් record කරපු audio එකක්. අපි බලමු දැන් මේ audio එක කොහොමද quality audio එකක් විදිහට කරගන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන සරලවම web browser එකට යන්න. mobile එකෙන් නම් ඉන්නේ ඒකෙත් Chrome වගේ web browser එකක් තියෙනවනේ. මේ web browser එකට යන්න. මෙතන ඔයාලට search කරන්න තියෙන්නේ Adobe Podcast කියලා. මේ විදිහට Adobe Podcast කියලා search කරගත්තට පස්සේ න උඩින්ම link එකට තමයි යන්න ඕනේ. ඉතින් මෙතනදී podcast.adobe.com කියලා තමයි තියෙන්නේ. Adobe ලගේ official site එකෙන් තමයි අපි මේ වැඩේ කරගන්න යන්නේ. ඒ වගේම මේක free කරගන්නත් පුළුවන්. මේ site එකට ගිහින් ටිකක් පහළට ගියාම අපිට බලා ගන්න පුළුවන් වෙන enhance speech කියලා එකක්. මෙන්න මේ බටන් එකට සරලව click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී එක example එකක් දීලා තියෙනවා. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙන enhance කරපු voice එකක් සහ enhance කරන්න කලින් voice එක. ඉතින් මෙන්න මේ විදිහට මම play කරලා පෙන්නන්නම් ඒක. I'm in a conference room with the window open, and it's pretty echoey in here too. Not the best place to record audio. Yet with enhanced speech, all of the background noise and echo is gone, as if I recorded this in a professional studio. ඉතින් දැන් මේ play කරන්නේ enhance කරපු එක. In a conference room with the window open, and it's pretty echoey in here too. Not the best place to record audio. Yet with enhanced speech, all of the background noise and echo is gone. ඒකට පේනවාද ගොඩම ලොකු difference එකක් තියෙනවා මේ දෙක අතර. ඉතින් මෙන්න මේ වගේ ඔයාගේ voice එකත් high quality voice එකක් විදිහට convert කරගන්න පුළුවන් මේ site එක හරහා. අතරම මේකේ pro version එකක් සහ free version එකක් කියන දෙකම තියෙනවා. ඒනකොට අපිට free version එක ගොඩම ප්‍රමාණවත් වෙනවා. අපි free version එක use කරනවා නම් විනාඩි 30ක් වෙනකන් audio එකක් විතරයි use කරන්න පුළුවන්. එකක duration එක විනාඩි 30ට වඩා අඩු වෙන්න ඕනි. උපරිම MB 500ක file එකක් විතරයි upload කරන්න පුළුවන්. ඒ වගේම දවසකට එක පැයක් තමයි අපිට මේ විදිහට enhance කරගන්න පුළුවන් වෙන්නේ. දැන් සරලවම කරන්න තියෙන්නේ මෙතන choose files යන්න. ඊට පස්සේ අපේ file manager එක open වෙනවා. මෙතනදී අදාළ voice එක select කරගන්න තියෙනවා. ඉතින් මේ විදිහට select කරලා open කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මේ site එකෙන් ඉතිරි වැඩ ටික සම්පූර්ණයෙන්ම කරනවා. ඉතින් මේකට පොඩි වෙලාවක් යයි. ඔයාගේ voice එක ටිකක් දිගයි නම් විනාඩි 10ක් විතර යයි. එහෙමත් නැත්නම් ඊට අඩුවෙන් කොහොමද මේක සිද්ධ කරගන්න පුළුවන්. ඔයාලට පේනවාද දැන් මගේ voice එක enhance වෙලා ඉවරයි. අපිට මෙන්න මේකට click කරලා මේ voice එක අපිට download කරගන්න පුළුවන්. මම මුලින්ම ආයෙත්තර original voice එක ඔයාලට play කරලා පෙන්නන්නම්. මේ sample audio එකෙන් අපි මේක try කරලා බලමු. මේක මං record කරන්නේ ටිකක් noisy mic එකකින්. ඉතින් මොන වගේ වෙනස්කමක් වෙයිද කියලා අපිට දැන් බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ විදිහට enhance කරපු voice එක. මේ sample audio එකෙන් අපි මේක try කරලා බලමු. මේක මං record කරන්නේ ටිකක් noisy mic එකකින්. ඉතින් මොන වගේ වෙනස්කමක් වෙයිද කියලා අපිට දැන් බලා ගන්න පුළුවන්. ගොඩක් ලොකු ඩිෆරන්ස් එකක් තියෙනවා කියලා ඔයාලට තේරෙනවා ඇති. ඉතින් මුල් ඔරිජිනල් වොයිස් එකේදී සවුන්ඩ් වැඩි වෙන තැන් අඩු වෙන තැන් ඒ වගේ අපිලි වලට තිබ්බ එක මේකෙදී එක ලෙවල් එකකට අවිල්ලා තියෙන කියලාත් ඔයාලට තේරෙනවා ඇති. ඉතින් මේ විදිහට ගොඩක් හයි ක්වොලිටි විදිහකට එන්හාන්ස් කරගන්න පුළුවන් මෙන්න මේ ටූල් එක යූස් කරලා. ඉතින් ඔයාලත් YouTube කෙනෙක් නම් එහෙමත් නැත්නම් පොඩ්කාස්ට් එකක් කරන කෙනෙක් නම් මේ වගේ ගොඩක් දේවල් වලට මේ ටූල් එක යූස් කරන්න පුළුවන්. දවසකට පැයක ප්‍රමාණයක් ඔයාලට ලැබෙනවා. ඉතින් ඔයා පැයකට වඩා එන්හාන්ස් කරගන්න බලාපොරොත්තු වෙනවා නම් ඉතින් දවස් දෙක තුනකින් කරගන්නත් පුළුවන්. මම හිතනවා ඔයා මේ ගැන හොය හිටියා නම් ඔයාලට ගොඩක්ම හෙල්ප්ෆුල් වීඩියෝ එකක් වෙන්න ඇති. ඉතින් වීඩියෝ එක කැමති නම් ලයික් එකක් දාන්න වීඩියෝ එකට. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් ඔයා බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell එකත් all කරලා තියාගන්න. ඒ වගේම alert එකේ ඉන්න. ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment කරන්න. එහෙනම් අපි තවත් මේ වගේම interesting වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.